ඔයාත් මොබයිල් ෆෝන් එකකින් මැක්‍රෝ ෆොටෝග්‍රැෆි ගන්න කෙනෙක්ද? එහෙනම් මැක්‍රෝ ෆොටෝ එකක් ගන්න වැඩියම හොඳ inbuilt මැක්‍රෝ ලෙන්ස් එකක් එන මොබයිල් ෆෝන් එකකින් ෆොටෝ එකක් ගන්න එකද? එහෙමත් නැත්නම් external මැක්‍රෝ ලෙන්ස් එකක් ඔයාගේ කැමරා එකේ main ලෙන්ස් එකට attach කරලා ගන්න ෆොටෝ එකක්ද හොඳ? කතා කරමු අද අපි මැක්‍රෝ බඩි තුලින් ඒ පිළිබඳව. Sometimes I feel like oh that's sad, 'cause viral then people forget. In this crazy world I don't belong. හරි, මේකට මම පාවිච්චි කරනවා ලංකාවේ වැඩි කොමන් නැති midrange mobile phone එකක් වෙන Motorola Moto G31 කියන ෆෝන් එක. මේකේ main camera එක megapixel 50කුත්, wide angle cam එක megapixel 8කුත්, ඒ වගේම f2.4 2 megapixel inbuilt macro lens එකකුත් මේ mobile phone එකට තියෙනවා. සුපුරුදු විදිහටම මම මගේ external macro lens එක විදිහට පාවිච්චි කරන්නේ 100mm apexel macro lens එක. හරි, අපි වැඩි විස්තර ෆොටෝ එක ගන්න ගමන්ම කතා කරමු. මුලින්ම බලමු මේ mobile phone එකේ inbuilt macro camera lens එකකින් ෆොටෝ එකක් අරගෙන. ඔයාලට පේනවා ඇති අපේට subject එකේ සෙන්ටිමීටර් 4ක් විතර ඈතක ඉඳලා හොඳ මට්ටමේ මැක්‍රෝ ෆොටෝ එකක් ගන්න පුළුවන්. නමුත් බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් වෙන ගතිය ටිකක් අඩුයි. බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙන්නේ නැති නිසා, ඒ වගේම හොඳ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එකක් නැති හින්දා මේකේ මේන් සබ්ජෙක්ට් එක ටිකක් ඩිස්ට්‍රැක්ට් වෙන ගතියක් ඔයාලට පේන තියෙනවා. ඒ වගේම ඉමේජ් ක්වොලිටි එකත් 2 මෙගාපික්සල් කැමරා ලෙන්ස් එක නිසා එච්චරම හොඳ මට්ටමක නැහැ. දැන් අපි මේකේ මේන් කැමරා එකට එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් එක ඇටච් කරලා ෆොටෝ එකක් අරගෙන බලමු කොයි විදිහටද පේන්නේ කියලා. ඔයාලට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා ලස්සනට සබ්ජෙක්ට් එක ප්‍රොමිනන්ට් වෙලා ෆොටෝ එක පේන්න ගන්නවා. ඒ වගේම ඉමේජ් ක්වොලිටි එකත් ඉතාලම හොඳ මට්ටමක පවතිනවා. හරි, අපි තව ෆොටෝ එකක් අරන් බලමු. මම මේ ෆොටෝස් ගන්නේ ස්වභාවික හිරු එළිය හොඳට වැටිලා තියෙන දහවල් කාලයක external light sources මොකුත් පාවිච්චි කරන්නේ නැතුව. කලින් වගේම මුලින්ම inbuilt macro lens එකෙන් ෆොටෝ එකක් අරගෙන බලමු. ඔයාලට පේනවා ඇති කලින් වගේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙන්නේ නැහැ හොඳට. ඒ වගේම ෆොටෝ එකේ ක්වොලිටි එකත් ටිකක් අවම මට්ටමේ තමයි පවතින්නේ. නමුත් අපිට සබ්ජෙක්ට් එකට සැලකිය යුතු තරම් දුරක ඉඳලා සබ්ජෙක්ට් එක ඩිස්ට්‍රැක්ට් කරන්නේ නැතුව ෆොටෝ එකක් ගන්න තාමත් මේ inbuilt macro lens එකෙන් පුළුවන්. හරි, ඊළඟට මම main cam එකට මගේ external macro lens එක කලින් විදිහටම සම්බන්ධ කරලා ෆොටෝ එකක් ගන්නවා. ඔයාලට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එක ලස්සනට බ්ලර් වෙලා හොඳ ක්වොලිටි ෆොටෝ එකක් මේ විදිහට ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මම මගේ එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් එක මේ මොබයිල් ෆෝන් එකේ ඉන්බිල්ට් මැක්‍රෝ ලෙන්ස් එක තියෙන තැනට සෙට් කරලා ෆොටෝ එකක් අරගන්න බලනවා. ඕගොල්ලන්ට පේනවා ඇති කලින්ට වඩා හොඳ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එකක් එනවා. බෑග්ග්‍රවුන්ඩ් එක තරමක් දුරට බ්ලර් වෙලා. ඉමේජ් ක්වොලිටි එකත් සෑහෙන දුරකට හොඳ මට්ටමක පවතිනවා. හරි, දැන් ඔයාලට තේරෙනවා ඇති inbuilt macro lens එකක් තියෙනකොට සබ්ජෙක්ට් එක ඩිස්ට්‍රැක්ට් කරන්නේ නැතුව හොඳ මට්ටමේ ෆොටෝ එකක් අපිට ගන්න පුළුවන්. නමුත් ඒ ෆොටෝ වල ප්‍රශ්නකට තියෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක හොඳට බ්ලර් වෙන්නේ නැති එක සහ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක අඩු ගතියක් තියෙන එක. ඒ නිසා ෆොටෝ එකේ මේන් සබ්ජෙක්ට් එක පොඩ්ඩක් ඩිස්ට්‍රැක්ට් වෙන ගතියක් තියෙනවා. මේක අඩු කරගන්න ඔයාලට පුළුවන් inbuilt macro lens එකක් පාවිච්චි කරලා ඔයා ෆොටෝස් ගන්නකොට ප්ලේන් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැනක ෆොටෝ එකක් ගන්නවා නම්. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එක ප්ලේන් හින්දා සබ්ජෙක්ට් එක ප්‍රොමිනන්ට් වෙලා ඩිස්ට්‍රැක්ෂන් එක අඩු වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වුණේ නැතත්. ඒ වගේම ඔයා පුළුවන් තරම් try කරන්න සිරස් තලයක නැතුව, ඒ කියන්නේ කැමරා එක පොළොව පැත්තට හිටින් නැති වෙන්න සිරස් මට්ටමේ ෆොටෝ එකක් ගන්න. එතකොට ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ඒරියා එක වැඩි වෙන හින්දා හොඳ මට්ටමේ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එකක් තියෙන විදිහට inbuilt macro lens එකකින් උනත් ෆොටෝ එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එකට වෙන ප්ලේන් ඔබ්ජෙක්ට් එකක් තියලා ෆොටෝ එකක් ගන්න. උදාහරණයක් විදිහට කළු පාට කොලයක්, බෑග් එකක්, එහෙම නැත්නම් ගහක කොලයක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක මම පහලින් දාන්නම්. කොහොම වුණත් මොබයිල් ෆෝන් වල low light conditions වලදී එහෙම තාමත් හොඳට perform කරන්න හදලා තියෙන main camera lens එක. ඒක නිසා ඔයා දහවල් කාලයක වුණත් inbuilt macro lens එකකින් ෆොටෝ එකක් ගන්නවා නම් ගොඩක් වෙලාවට external light source එකක් පාවිච්චි කරලා ගන්න පුළුවන් නම් වඩා පැහැදිලි ඡායාරූපයක් ඔයාට ගන්න පුළුවන්. inbuilt
මැක්‍රෝ කැමරා ලෙන්ස් වල තියෙන ක්වොලිටි එකේ වෙනස නම් ෆ්ලැග්ෂිප් සීරීස් වල එහෙම නැත්නම් හයි එන්ඩ් ෆෝන් වලට යද්දි ගොඩක් දුරට විසඳිලා තියෙනවා හයි ක්වොලිටි මැක්‍රෝ ෆොටෝස්. ඒ වගේ ෆ්ලැග්ෂිප් සීරීස් මොබයිල් ෆෝන්ස් වලින් ගන්න පුළුවන්. නමුත් ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් ඉෂුව එක සහ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් වෙන ගතිය තවම හයි එන්ඩ් ෆෝන් වලත් එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් එකක් දාලා ගන්න ෆොටෝස් වලට වඩා අවම මට්ටමක තමයි පවතින්නේ. ඒ නිසා තමයි තාමත් ෆ්ලැග්ෂිප් ෆෝන් වලට එක්ස්ටර්නල් මැක්‍රෝ ලෙන්ස් වෙනම සප්ලයි කරන ඒජන්සිස් ඉන්නේ. දැන් උදාහරණයකට ගත්තොත් එහෙම සෑන්මාර්ක් කියන කම්පැනි එකෙන් Apple phones වලට ඕනේ wide angle lens එකේ ඉඳලා macro lens එකට යනකම්ම external lenses තාමත් හදනවා. කොහොම නමුත් inbuilt macro lens එකකින් ගන්න ෆොටෝ එකක් වුණත් ඔයාලට social media වලට upload කරන තරම් හොඳ මට්ටමක තියෙනවා. නමුත් ඔයා මේක zoom කරලා බැලුවොත් පෙනෙයි ඔයාට මේකේ quality එක ටිකක් අඩුයි. ඒ වගේම අපි external macro lens එකකින් ගත්ත photos වල quality එක සාමාන්‍ය හොඳ මට්ටමක පවතිනවා. අපිට මේක පුළුවන් සෝෂල් මීඩියා වලට විතරක් නෙවෙයි ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකට උනත් අප්ලෝඩ් කරන්න. නමුත් අපි පාවිච්චි කරන ලෙන්ස් එක අනුව අපිට මේ සබ්ජෙක්ට් එකේ කොච්චර දුරක ඉඳලාද ෆොටෝ එක ගන්න කියන එක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට සමහර අඩු මුදලට ගන්න පුළුවන් මැක්‍රෝ ලෙන්සස් තියෙනවා. නමුත් සබ්ජෙක්ට් එක ළඟටම යන්න ඕනේ අපි හොඳ මට්ටමේ මැක්‍රෝ ෆොටෝ එකක් ගන්න ફોකස් වෙන්න. එතකොට අපි කෘමි සතෙක්ගේ වගේ ෆොටෝ එකක් නම් ගන්නෙ. ෆොටෝ එක ගන්න කලින් සතා ඩිස්ට්‍රැක්ට් වෙනවා. අපේ ෆොටෝ එක ගන්න වෙන්නේ නැහැ. ඒ වගේම තවත් තියෙන අවාසියක් තමයි හොඳ මට්ටමේ මැක්‍රෝ ලෙන්ස් එකක් ඔයා පාවිච්චි කරේ නැත්නම් ෆොටෝ එකේ එජස් ඩිස්ටෝර්ෂන් එකක් එනවා. ඒ නිසා ඔයාට ෆොටෝ එක ක්‍රොප් කරන්න වෙනවා. මේක අපිට වළක්ව ගන්න පුළුවන් හොඳ මට්ටමේ මැක්‍රෝ ලෙන්ස් එකක් ගන්න එකෙනුයි. ඒ වගේම ඔයා ගන්න මැක්‍රෝ ලෙන්ස් එක මොකක් වුණත් ෆොටෝ එකේ සබ්ජෙක්ට් එක ෆොටෝ එකේ මැදට වගේ වෙන්න එජස් වලට සෙට් වෙන්නේ නැති වෙන්න ෆොටෝ එක ගත්තොත් මේක අවම කරගන්න පුළුවන්. වෙනද වගේම මැක්‍රෝ ෆොටෝග්‍රැෆි ගැන අදත් ඔයාලා නොදන්න යමක් මගේ වීඩියෝ එක බලලා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. එතකොට ඔයගොල්ලන්ට මේ සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයා මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට එහෙම නැත්නම් මොබයිල් ස්ටොක් ෆොටෝග්‍රැෆි වලට කැමති තාම මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පහලින් තියෙන bell icon එකත් ටික් කරන් යන්න. එහෙනම් තවත් දවසක හමු වෙමු.